දැන් ඊයේ මැදියම්රෑ ඉඳලා තෙල් මිලක් වැඩි කරා කොහොමද විශ්‍රාමිකව ජීවත් වෙන්නේ කොහොමද රාජ්‍ය සේවකව ජීවත් වෙන්නේ කොහොමද රටේ ජනතාව ජීවත් වෙන්නේ දැන් ගුරුවරුන්ට සොච්චමක් දීලා ඒ ගුරුවරුන්ට සොච්චම ලබා දුන්න එක ගෑස් මිල වැඩි කරලා ඔක්කොම අල්ලලා තියෙනවා විශේෂයෙන්ම මේ රටේ ගොවි ජනතාව පෝර නැතුව රසායනික පෝර නැතුව වල්නාශක කෘමිනාශක නැතුව අද මහපාරට අද දමලා තියෙනවා අභිමානීය ජීවිතයක් ගත කරපු ගොවියා අද දුප්පත්කමින් පෙළෙනවා ඒ නිසා මම විශේෂයෙන්ම මේ අවස්ථාවේ ඔබතුමාට කියන්න කැමතියි අපිට අහන්නට ලැබුණ මේ ළඟදිම මොළහතේ ඇමතිවරයෙක් මොළහතේ ක්‍රමවේද හරහා හැම මිලක්ම බස්සනවයි කිව්වේ මොළහතින් කරනවයි කියලා කිව්වේ දැන් මොළහතට මොනව වුණාද කියන එක අපි දන්නේ නැහැ ඒත් වශයෙන්ම මේ වගේ දුෂ්ට ආකාරයට මේ රටේ ජනතාව පාවා දෙන්නට මේ රටේ ජනතාව වට්ටවන්නට කටයුතු කරන්න එපයි කියන එක මම මේ අවස්ථාවේ කියනවා කුහක ආකාරයෙන් උද්දච්චාකාරයෙන් මේ රාජ්‍ය පාලනය ගෙනිහිල්ලා හරියන්නේ නැහැ. තමන් නම්‍යශීලී වෙන්නට ඕන. ජනතා මතයේ ඉදිරියේ තමන් දැනගන්නට ඕන ජනතාවගේ මතයට අනුව වෙනස් වෙන්න. දවසින් දවස ඔප්පු කරනවා මේ ආණ්ඩුවට වැඩ කරන්න බෑ. වැඩ කරන්න බෑ වැඩි කරන්න පුළුවන්. අද ආණ්ඩුවට කට උතරක් නැහැ. ඒ නිසා විශේෂයෙන්ම ආණ්ඩුවේ අසමත් ආර්ථික කළමනාකරණයේ හේතුවෙන් විශ්‍රාම වැටුප් සංශෝධනයේ සිදු කළ නොහැකි නම් අඩුම තරමින් මෙවර අයවැයෙන් වැඩි කරන ජීවන වියදමට සාපේක්ෂව සැලකිය යුතු ජීවන වියදම් දීමනාවක් හෝ විශ්‍රාමකින්ට ලබා දිය නොහැකිද මම මේ අවස්ථාවේ ඉදිරිපත් කරන්න කැමති සමස්ත ලංකා රජයේ විශ්‍රාමික ජාතික සංවිධාන එකමුතුව ඉදිරිපත් කළ තිබෙන යෝජනා දෙකක් 2016 ට කලින් විශ්‍රාම ලැබුවන් ඇතුළු සමස්ත විශ්‍රාමිකින්ගේ විශ්‍රාම වැටුප 2020 වැටුප් ව්‍යුහයට අනුව සංශෝධනය කිරීමට කටයුතු කරන්නේද ඒ වගේම රජයේ සේවකින්ට ගෙවනු ලබන ජීවන වියදම් දීමනාව අඩු නොකොට ඒ ආකාරයෙන්ම විශ්‍රාමිකින්ටත් ගෙවීමට කටයුතු කරන්නේද රණුග්ගේ වාර්තාවේ සඳහන් වූ පරිදි හෝ වැටුප් කොමිසමේ නිර්දේශ අනුව හෝ රාජ්‍ය සේවයේ වැටුප් සංශෝධනය කරනු ලබන්නේ කවදා සිටද ඒ සඳහා ප්‍රතිපාදන මෙවර අයවැය තුලින් වෙන් කර තිබේද ගරු කතානායකතුමනි රණුග්ගේ වාර්තාව හරහා සෑම රාජ්‍ය සේවකයෙකුගේ වැටුප 3000 සිට 24000 දක්වා වැඩි කරන්නට එවකට රජයේ අපේ රජයේ කාලේ තීන්දුව අරගෙන කැබිනට් පත්‍රිකාව අනුමත කරලා 20 ජනවාරි මාසේ මුදලුත් වෙන් කරලා තිබුණා මේක ක්‍රියාත්මක කරා මේ ආණ්ඩුව බලයට ආපු හැටි මොකද කරේ ඒක වහාමත් හිටෙව්වා විශ්‍රාමිකින්ගේ ඒ ප්‍රශ්නේ විසඳන්නට වෙන් කරපු මුදල් ටික ඉවත් කරා වගේම මේකටත් වෙන් කරපු සල්ලි ටික ඉවත් කරා ඒව ඉවත් කළා තමයි කෝටි ප්‍රකෝටිපතියන්ට සුපිරි ධනවතුන්ට බදු සහන දුන්න දැම්ම බහන්න කැමති රාජ්‍ය සේවක වැටුප් වැඩි කිරීම මෙවර අයවේ සිදු කරනවද නැද්ද අද අපේ රටේ පෝලිං යුගයක් නිර්මාණය වෙලා සීනි පෝලිම තියෙනවා කාල් පෝලිම තියෙනවා කිරිපිටි පෝලිම තියෙනවා ගෑස් පෝලිම තියෙනවා 77 යුගයේ දැන් මැනවිලා පේනවා සිමෙන්ති පෝලිමක් නිර්මාණය වෙලා එතකොට 69 ලක්ෂයක ජනවරම ගත්තේ 77 යුගයේ නිර්මාණය කරන්නද සංවෘත ආර්ථිකයක් හරහා පෝලිං යුගයක් නිර්මාණය කරලා මේ රටේ සමස්ත ලක්ෂ 220ම දුප්පතුන් බවට පත් කරන්නද මේ වරම ලැබුණේ කියලා මම අහන්න කැමතියි. ඒ නිසා පැහැදිලිවම අපිට අවශ්‍යයි උත්තර මේ රටේ ජනතාවට කෝ ලබා දෙනවා කියපු සහනය, කෝ ලබා දෙනවා කියපු ශක්තිය, කෝ ලබා දෙනවා කියපු වියත් සංවර්ධනය නැහැ දැන් තියෙන විපත් සංවර්ධනය. 2021 එක දින සිට වැඩි වීමට නියමිතව තිබූ රාජ්‍ය සේවයේ විධායක සේවා ගණනේ ගණේ දීමනාවේ වෙනස මෙවර අයවැයෙන් ලබා දෙන්නේද අයවැය ලේකන ඉදිරිපත් කරන කරුණු ගරු මුදල් ඇමතුමා විසින් අයවැය ලේකන දවසට ඉදිරිපත් කරයි ඔබතුමා අද විශ්‍රාමිකයන් ගැන විවිධ කතා කරපු දේ ඔබේ ආණ්ඩු කාලේ කරේ නැහැ ඔබේ ආණ්ඩු කාලේ කරන්නේ නැහැ කරන්නේ නැතුව ලැජ්ජ නැතුව දවිලා කතා කරනවා සභානායකතුමා සභාව නුමග යවනවා විශ්‍රාමිකින් කැපුවේ මේ ආණ්ඩුවෙන් නැවැත්තුවේ මේ ආණ්ඩුවෙන් තමුන්නාන්සේ විශ්‍රාම වැටුපයි මේ පොයින්ට් එකක් එතන නෑ ගරු කතානායකතුමනි සභානායකතුමා ඇත්තටම මේ සභාව නොමග යවනවා විශ්‍රාම වැටුප ජනවාරි මාසෙ ඉඳන් ගියා වුද්දි ගෙවන්න තිබ්බේවා නවත්තලා තියෙනවා අපි තමයි ගිය වාර වැඩිය දෙගුණයක් කරේ 106.5% වැඩි කරා එතන රජයේ සේවක වැටුප එතන ගරු කතානායකතුමනි මම නිවැරදි කරන්න කැමති ගරු සභානායකතුමාව පෙන්ෂන් වැඩි කරේ මෙන්න මෙහෙමයි අප් ගියාණ්ඩුවේ KKS පඩිය වැඩි කරා මේ පෙන්ෂන් එක 2800 කේ මේ යන්නේ කොහෙද මල්ලේ පොල් කතාව මේ කියන්නේ ඒකට පිළිතුර දෙන්න වෙනම අග්‍රහාර පිළිතුර දෙන්න අග්‍රහාර
අග්‍රාර රක්ෂණයට මොකද කරේ මනේ මෙතුමා බොහොම වැදගත් කාරණාවක් පැහැදිලි කරද්දී අතන ඉන්න සභානායකතුමයි සංවිධායකතුමාගේ සිග්නල් එකට මම තුමා මයික් ඔෆ් කරන්න එපා ඒ එතන වීදි ප්‍රශ්නයක් නැහනේ ඔබතුමා ඔබතුමා කතා කරන්න ඔබතුමා කතා කරන්න ඔබතුමාගේ ප්‍රශ්න ඉදිරිපත් කරන්න මම කියාගෙන ගියේ එතන එතන ඒක මෙතුමා මොනවද කරන්නේ ඒක වෙනම කතා කරන්න